හලෝ ගයිස්, මගේ අලුත් ගෙදරට කර්ටන්ස් මං දැම්මා. දැන් මේ අප්සරා ඉන්ටීරියර්ස් එකෙන් දැම්මේ. ඉතින් ඔයාලට දැන් බලන්න පුළුවන් මගේ පල්ලෙහා තට්ටුවේ තනිකර බ්ලයින්ඩ්ස් ඔක්කොම දාලා තියෙන්නේ. මට ඕන විදියට පිළිවෙලට වැඩේ විශ්වාසදායී විදියට දවස් දෙක තුනකින් මේගොල්ලෝ මට ෆුල් කම්ප්ලීට් කරලා දුන්නා. මං පට්ට සැටිස්. ආ ඩ්‍රොප් එක පුදන්න. මට මේ කාමරේ පොඩි ප්‍රශ්නයක් තිබ්බා. මට ඇත්ත කිව්වොත් ඔයාලට දැන් ඔය වීඩියෝ පේන්නේ කර්ටන් එකෙන් කෙලින්ම මට ඉර එළිය එනවා. මං කොච්චර කාමරේ ඇතුලේ නිදාගත්තත් නිකන් කාමරේ එළියේ නිදාගත්තා වගේ තමයි මට හිතෙන්නේ. ඒ හින්දා දැන් මේ පාර මම ෆුල් බ්ලැක්අවුට්ස් යූස් කරලා තමයි මේ කාමර ඔක්කොම කර්ටන්ස් දාලා තියෙන්නේ. මොකද මේවා වෙන්නේ නැති වෙන්න ඕන, නැත්තම් මට නිදා ගන්න ඕනේ. මම ගොඩක් පාන්දර වෙලා එන්නේ ගෙදර එන්නේ. එතකොට නිදා ගන්න ඕනේ චුට්ටක් වෙලා නම් අමාරුයි. ඒ හින්දා ඒ විදිහට හොඳට ප්ලෑන් කරලා බලලා වැඩේ කරා. තායිලන්තයේ සිට ලංකාවට සී කාගෝ ඔස්සේ ඔබේ භාණ්ඩ පරිස්සමට ලංකාවට ගෙන්වා ගන්න. මල්ලි මේ කියන්න ඔයාලගේ මොනවද තව තියෙන සර්විසස් මේ? ඔව් දුලජය, කර්ටන්ස් සහ බ්ලයින්ඩ්ස් වලට අමතරව අපි ඉන්ටීරියර් ඩෙකොරේෂන්ස් වලට අදාළ සේවාවන් රැසක් දැන් කරනවා. ඒ කියන්නේ වෝල් ඩිසයින්ස් අපි කරනවා, TV wall, wall papers, wall stickers, අන්න ඒ වගේ දේවල්. ඒ වගේම අපි කරනවා අයියේ කස්ටමයිස් සෝෆා නිෂ්පාදනය. ඒ කියන්නේ කස්ටමර්ගේ ඉන්ටීරියර් එකට ගැලපෙන පරිදි එයාට අවශ්‍ය සයිස් එක, කලර් එක, එයාට අවශ්‍ය ඩිසයින් එකට අනුව සෝෆා නිෂ්පාදනය කිරීම අපි කරනවා. ඒ වගේම කාපට්ස්, ඔෆිස් එකකට, ගෙවල් වලට අවශ්‍ය කාපට්ස් අපි කරනවා. ඒ වගේම අයියේ අපි හිතමුකෝ කවුරු හරි කස්ටමර් කෙනෙක්ට ඕන වෙනවා වේවැල් වලින් ෆර්නිචර් එකක් කරගන්න, වේවැල් වලින් ඩෙකොරේෂන් එකක් කරගන්න. ඒ වගේ කස්ටමර්ට අවශ්‍ය සියලුම වේවැල් නිෂ්පාදනත් අපි කස්ටමර්ට අවශ්‍ය විදිහට කරලා දෙනවා. ඒ වගේම අයියේ අපි අලුතින් පටන් අරන් තියෙනවා අපේ පැන්ට්‍රි කබඩ් සෙක්ෂන් එක. එතකොට කස්ටමර්ට අවශ්‍ය සියලුම පැන්ට්‍රි කබඩ්ස් වර්ග සහ කබඩ්ස් වර්ග අපේ ආයතනය විසින් කරගන්න පුළුවන්. ඒ වගේ අයියේ කස්ටමර්ගේ ඉන්ටීරියර් එකට අවශ්‍ය සේවාවන් රැසක් අප්සරා ඉන්ටීරියර් වෙතින් එකම වහලක් යටින් දැන් අපිට ලබා දෙන්න පුළුවන්. එතකොට අයියේ අපේ වැඩේ වෙන්නේ මෙහෙමයි. අපි හිතමුකෝ කස්ටමර් කෙනෙක් කෝල් එකකින් හරි නැත්නම් සෝෂල් මීඩියා එකකින් හරි අපිව කන්ටැක්ට් වෙනවා කියලා. එතකොට අපි මුලින්ම බලන්නේ කස්ටමර්ගේ රික්වයර්මන්ට් එක මොකද්ද කියන එක. එයාට අවශ්‍ය ඩිසයින් එක, කලර් එක, එයාට තියෙන බජට් එක, අන්න ඒ වගේ දේවල් තමයි අපි බලන්නේ. බලලා ඉවර වෙලා අපේ ඒජන්ට් කෙනෙක් ලංකාවේ ඕනම තැනකට ගිහිල්ලා එයාට අවශ්‍ය දේවල් මොනවද කියලා හොයලා බලලා අපේ සේවාවන් සිද්ධ කිරීමක් කරනවා. ආ ඩ්‍රොප් එක පුදන්න. මේ හැම ලෝකේ කාටද මරු වැඩේ හොඳයි. ඔයාලගෙත් මොනවා හරි තියෙනවා නම් මේ කරගන්න කර්ටන්ස් වල මොනවා හරි කරගන්න තියෙනවා නම් මේගොල්ලෝගෙන් කරගන්න. මොකද මම දන්නවා ඒගොල්ලෝ වැඩ හොඳයි. හයිලි රෙකමන්ඩ් කරනවා. ඉතින් හොඳ අපි දැන් නම්බර්ස් ටික ඔක්කොම යටින් දානවා. ඔයාලට පුළුවන් මේගොල්ලෝ කන්ටැක්ට් කරගන්න විශ්වාසදායී විදියට හොඳින් බලලා ඒගොල්ලෝ වැඩේ කරනවා. ඉතින් ඔයාලගෙත් කර්ටන්ස් වල මොනවා හරි තියෙනවා නම් කරගන්න මම හයිලි රෙකමන්ඩ් කරනවා අප්සරා ඉන්ටීරියර්ස් ප්‍රයිවට් ලිමිටඩ් එක. නේ? Thank you බොහොම ස්තුතියි..